අද කතාව ලන්ඩනයේ ඉඳන් බිග් බෙන් එයාට ඒ සද්දේ උඩ ගන්න බැරුව ඉන්නේ මොන හරි කියන්න මා මිතුරනි අර තියෙන්නේ ලන්ඩන් අයි ඔබට මම පෙන්වන්න යන්නේ දැකුම් කළු දර්ශනීය ටවර් බ්‍රිජ් ලන්ඩන් බ්‍රිජ් අපි දැන් යන්නේ ටවර් බ්‍රිජ් බලන්න ලන්ඩන් බ්‍රිජ් බලලා තේරුම් ගන්න ටවර් බ්‍රිජ් තමයි බලන්න ඕනේ ඉතින් අපි යන් ඔන්න මිතුරනි බ්‍රිටිෂ් හිස්ටරි මියුසියම් එකට ආපු වෙලාවේ මට හම්බුණා යාළුවේ පරිණාමවාදී පියා හම්බුණා මේ මගේ එහා පැත්තේ සුදුවට ඉන්නේ යා චාල්ස් ඩාවින් කිව්වා බයිලා අපි යනවා ගෙදරය සිට ලන්ඩන් දක්වා ඇදකයි ගොංගස් මේ තමයි මිතුරනි Natural History Museum of London අපි කලින් බැලුවා බ්‍රිටිෂ් මියුසියම් එක ඒ කියන්නේ ඒක නම් ගොඩක් තියෙන කොලොනයිසේෂන් කාලේ ඒ කියන්නේ බ්‍රිතාන්‍ය මොකද්ද බ්‍රිතාන්‍ය යටත් විජිත කාලේ මංගොල්ල කපු දේවල් තමයි මේකේ තියෙන්නේ මේකේ තියෙන්නේ මොනවද කියලා අපි ගිහිල්ලා බලමු. ඔන්න මිතුරනි අපි ඇතුල් වෙන්න හදන්නේ මේක ඉතාමත් ත්‍රාසජනක අත්දැකීමක් වේවි. wow මේක නම් crazy. ඒක එල්ලලා තියෙන්නේ නූල් වලින්. මම හිතන්නේ මේක ඇත්ත සැකිල්ල. ඒක ඇත්ත එකක්ද? බලන්න මේ යෝධ මාළුව. wow එයාගේ සයිස් එක එයා කොහොම හරි අඩි 8ක් විතර දිගයි. ඔව් අඩි 8ක් විතර දිගයි එයා. ඔයා හිතන්නේ මේ මොන මාළුවෙක් කියලා? අඩි 11ක් නැතුව ඇති. Marlin and shellfish are the fastest swimming fish in the sea. They are යාළු මූදේ ඉන්න වේගවත්ම මාළු ජාතිය. බලන්න යාගේ විශාල ගිරාෆ් තමයි ලෝකේ ඉන්න උස්සම සත්තු ජාතිය. මේක මාරම වටින දෙයක්. මේකෙන් පුළුවන් මේ මියුසියම් එකේ තියෙන ඕනෑම සතෙක් ගැන හෝ තියෙන දෙයක් ගැන විස්තර දැනගන්න. මේක මෙන්න මෙහෙම කනට තියාගත්තට පස්සේ ආන්න අපිට විස්තර දැනගන්න පුළුවන්. ඇහෙනව නේද ඔයාලට? මිතුරුනි මෙහෙම හිස්ටරි මියුසියම් එකට අපිට වස්තුයි. ලෝකේ තියෙන එක පාෂාණ වර්ග මෙතන තියෙනවා
wow. මෙතන මැණිකුත් තියෙනවා මං හිතන්නේ. කවුද යකෝ කළු කලක් ගෙන මියුසියම් එක. මං හිතන්නේ මගේ පළවෙනි වතාවට තමයි මේවා මට මේවා බලා ගන්න පුළුවන් වෙන්නේ. amber, copper, iron, copper, silver, gold, platinum. ලෝකෙ මිල අධිකම පාෂාණ වර්ගය platinum. කෝල් ගල් අඟුරු ලංකාවේ මේ දවස්වල ජනප්‍රියම පාෂාණ වර්ගය ගල් අඟුරුත් තියෙන. මේ මොනවද මේ? ස්ටයිබනයිට්, සල්ෆර්, අර ගෝල්. ඔයා විශ්වාස කරනවාද මෙච්චර ලොකු ගස් කඳක් ඔයා ගන්න තියෙනවද කියලා? සරි ඒකේ සයිස් එක ඒ ගහ කොහොමද තියෙන්නේ නැද්ද? The Millionaire Family. මේ ටික ලස්සනයි. නෑ 6යි. වෙලා වැරදීනේ. වෙලා වැරදීනේ. 12යි. ආ? අර අනිත් පැත්තේ ඒ ඔරලෝසුවේ හරි වෙලාව. ඒ එක වෙලාවක් තියෙනවා. Ja. Looks like it. විශේෂ ආරාධනාවක් මත මම තව ස්වල්ප මොහොතකින් බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තුව අමතන්න තමයි යන්නේ. ලංකාවේ මට විතරයි ආරාධනාවක් හම්බුනේ. දැන් මම ඉන්නේ බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තුව ගාව. රටටම ආඩම්බරයක් මං වගේ පුරවැසියෙකුට බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තුව අමතන්න හම්බෙච්ච එක ගැන. අපි හම්බ වෙමු. ඔයාලට බලා ගන්න පුළුවන් මගේ සාකච්ඡා මගේ ඇමතුම මම කොහොමද රට වෙනුවෙන් කතා කරේ බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තුවේදී. එහෙනම් හැමෝටම ජය වේවා. Thank you. මේක තමයි මිතුරනේ ලන්ඩන්. මේක තමයි බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තුවට ඇතුල් වෙන එන්ට්‍රන්ස් එක. විසිටර් එන්ට්‍රන්ස්. මම හිතන්නේ මොනවා හරි තියෙනවා පාර්ලිමේන්තු එකේ මොනවා හරි සාකච්ඡා මොනවා හරි වෙනවා. ඒක තමයි මෙච්චර විසිටර්ස්ලාත් ඉන්නේ. ඔයාලා දකින්න ඇති බිග් බේන් එකේ එක පැත්තක 12 තිබුණා. ඒ කියන්නේ ඔර්ලෝසෝ 12 නැවතිලා හැබැයි මෙතන නම් හරි වෙලාව තියෙනවා. මේ තියෙන්නේ තේම්ස් ගඟ. Wow. මේ ලන්ඩන් වල ඇල්බර්ට් අංකල්ද? ලන්ඩන් වල ඇල්බර්ට් අංකල් මට ටක් ගාලා දාන්න රුපියල් 5000ක්.
ඔන්න මා මිතුරනි ලන්ඩන් සවාරියේ තවත් ගමනකට තමයි අපි දැන් යන්නේ. අපි දැන් යන්නේ ටවර් බ්‍රිජ් බලන්න. මේ බලන්න ලන්ඩන් වල ඉන්න සෙනග. ටවර් බ්‍රිජ් යන්න බොන්ඩි ස්ට්‍රීට් අන්ඩර්ග්‍රවුන්ඩ් එකට ආවා. තව ට්‍රේන් එක එනවා. විනාඩි 2කට සැරයක් තියෙනවා. ඔයාලට පේනවා ඇති නේද? ස්ට්‍රැට්ෆර්ඩ් පැත්තට යන ට්‍රේන් එක නැගලා අපිට යන්න ඕන ටවර් බ්‍රිජ් වලට. ඉතින් මේ දැන් ඉතින් තව විනාඩි දෙකක් බලාගෙන ඉන්න වෙනවා ට්‍රේන් කෝච්චියක් එනවා. Sorry. Oh, sorry. Oya මෙතනට ඔයා එන්නද? එයාට ඒ සද්දේ උල ගන්න බැරුව ඉන්නේ. එයා බය වෙලා. London Bridge. Doors will open on the right-hand side. Change for the Northern Line and National Bye now. Rail services. ඔන්න මිතුරනේ ලන්ඩන් බ්‍රිජ් ස්ටේෂන් එකට බහින්නේ අයදදී. යා. This train terminates at දැන් චණ්ඩිය වගේ ඉන්නවා. ලන්ඩන් බ්‍රිජ් බලන්නකෝ. වාව්. මෙච්චර විශාල පාලමක් කොහොම හදන්නේ නැද්ද නේද? මේක නම් ඓතිහාසික පාලමක්ම තමයි යාය. බලන්නම ඕන පාලමක් තමයි. What a man! Size එක කොහොම නිර්මාණය කරපු දේවල්ද මන්ද මේවා. එච්චර විශාල ගොඩනැගිලි. ටවර් බ්‍රිජ්. Amin Nadia. ඔයාලට ඉතින් පුළුවන් හැම දෙයක්ම පෙන්වන්න try කරනවා. ලස්සන scenes ටිකක් ගන්න try කරනවා. wow. මේක මාර විශාලයි. හිතා ගන්නවද මේ වගේ දෙකිරීමක් කොහොම කරාද කියලා. සෑහෙන කාලයක් යනවා.
ගෙදර ගිහිල්ලා මම ඔයාලට තොරතුරු ටික දාගන්නම්කෝ. කවුදද ඉදි කරේ? කොහොමද ඉදි කරේ? මේ ආච්චි එකේ විශාල අම්මා what a nice අපි දැන් ඉන්නේ ටවර් බ්‍රිජ් එකේ. ඉතින් ඔයාලට කියන්න අපි කලින් හිටියේ අන්න අර තනකොළ පියස්සේ. ඒ තනකොළ පියස්සේ ඉඳගෙන පඩිපෙළ නැගලා අපි ආවා ටවර් බ්‍රිජ් එක උඩට. දැන් මේ අපි ඉතින් ඈතින් ඉඳන් බලපු ටවර් බ්‍රිජ් එක උඩ. ඒ කෙළවරේ ඉඳන් මේ කෙළවරට පයින් යනවා. මේවා තමයි ලන්ඩන් වල තියෙන අයිකන්. රතු පාට බස්. එතකොට ටවර් බ්‍රිජ් ලන්ඩන් අයි ලන්ඩන් බ්‍රිජ් අන්ඩර්ග්‍රවුන්ඩ් තේම්ස් නදිය බැකින්හම් පැලස් Core engineering'den biri. Makine inşaat elektrik. දැනුම හොයන ඔයාට මෙන්න ටවර් බ්‍රිජ් එක ගැන විස්තරය. මහත්තයෙක් ඒක ගැන විස්තර කියව ඉන්න අතරේ මමත් ඔන්න ආවා ටවර් බ්‍රිජ් එක ගැන විස්තර ටික කියව ගන්න. ටවර් බ්‍රිජ් එක උඩට යන්න ඕන නම් ටිකට් තියෙනවා. ටිකට් නම් ඉතුරු වැඩිය ටිකක් ගන්න. පවුම් 40ක් යනවා. මෙන්න මේක උඩටම යන්න පුළුවන් මං හිතන්නේ ටිකට් ගත්තොත්. ඕ. ටවර් බ්‍රිජ් එහෙනම් අවසරයි සමු දෙන්න. අපි දැන් යනවා අපේ අවසාන ගමනාන්තය වන ඉල්ෆර්ඩ්. ඉල්ෆර්ඩ් වල කාර් එක පාක් කරලා තමයි අපි ආවේ. කාර් එක හොටල් එකේ දාලා. ඉතින් එහෙම අපි කාර් එක නැගලා අපි ලන්ඩන් වලට සමු දෙනවා. ටවර් බ්‍රිජ් අවසරයි ඔබට සමු දෙන්න.